ශ්‍රී ලංකාවත් බංග්ලාදේශයත් අතර පැවති පළමු එක්දින තරගයේ ජය බංග්ලාදේශයට හිමි වී තිබෙනවා. සංචාරක ශ්‍රී ලංකා කණ්ඩායම සහ බංග්ලාදේශ කණ්ඩායම අතර පැවති පළමුවන එක්දින ක්‍රිකට් තරගාවලියේ ලකුණු 33ක ජයක් ලැබීමට සත්කාරක බංග්ලාදේශ කණ්ඩායම සමත් වී තිබෙනවා. බංග්ලාදේශයේ ඩකා නුවරදී ආරම්භ වූ මෙම තරගයේ කාසියේ වාසී දුණු බංග්ලාදේශ කණ්ඩායම පළමු පන්දුවට පහර දීමට තීරණය කළ අතර බංග්ලාදේශ කණ්ඩායම නියමිත පන්දු අර 50 අවසානයේදී කඩලු 6ක් දැවී රැස් කළ ලකුණු ගන්න 257කි. බංග්ලාදේශයේ පළමු කඩලු 4 ලකුණු 99කදී බිඳ වැටුණු අතර පස්වන කඩුල්ල සඳහා මහමුදුල්ලා සහ මුෂ්ෆිකර් රහීම් එක්ව ලකුණු 109ක සමබරතාවයක් ගොඩනැගීමට සමත් වීමත් සමග තරගයේ ජය ඔවුන් වෙත හිමි කර ගැනීමට සමත් වුණා. එහිදී මුෂ්ෆිකුර් රහීම් ලකුණු 84ක් සහ මහමුදුල්ලා ලකුණු 54ක් රැස් කළ අතර පන්දු යැවීමේදී ධනංජය ද සිල්වා ලකුණු 45කට කඩලු 3ක් දවා ගැනීමට සමත් වුණා. ජයග්‍රහණය සඳහා ලකුණු 258ක ඉලක්කයක් හඹාගේ සංචාරක ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 224කට සියලු දෙනාම දැවී ගියේ තරගයේ පරාජය හිමි කර ගනිමිනි. එහිදී ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් වනිදු හසරංග නොදැවී ලකුණු 74ක් රැස් කළ අතර පන්දු යැවීමේදී මුහිද් හසන් නිරාස් ලකුණු 30කට කඩලු 4ක් දවා ගැනීමට සමත් වුණා. තරගාවලියේ වීරයා බවට පත් වුණේ මුෂ්ෆිකර් රහීම්. ක්‍රිකට් පපරේ අදත් ඔයාලට අලුත්ම ක්‍රීඩා තොරතුරු අරගෙන මේ විදිහට ඔයාලා ළඟට එනවා. channel එක subscribe කරලා තියාගන්න. හැමදාම අලුත් තොරතුරු බලන්න.